Hello everyone. අද දවසෙත් මම ඔබට එදිනෙදා ඉංග්‍රීසි කතනයේදී ඔබට අවශ්‍යම වන ඊටාම ප්‍රායෝගික භාවිතයක් කියලා දෙන්නයි මේ සූදානම් වන්නේ. මෙන්න මෙහෙම අදහස් අපි සිංහලෙන් කියනවනේ. ඔයාට ඊයේ එන්න තිබුණේ. කවුරු හරි ආවේ නැහැ යම්කිසි උත්සවයකට හරි යම්කිසි වැඩසටහනකට හරි ආවේ නැහැ. ඒ වෙලාවට අපි කියනවනේ ඔයාට ඊයේ එන්න තිබුණේ. ඔයාට ඊයේ මට කෝල් කරන්න තිබුණේ. එහෙම නැත්නම් ඔයාට මැනේජර්ව හමු වෙන්න තිබුණේ. හමු වුණේ නැහැ. ඒ නිසා අපි කියනවා ඔයාට මැනේජර්ව හමු වෙන්න තිබුණේ. මෙන්න මෙවැනි අදහස් කියනකොට අපි ඊටාම සුවිශේෂී භාවිතයක් යොදා ගන්නු ලබනවා. ඒ තමා should have කියන භාවිතය. should have ට පස්සේ ක්‍රියාපදය past participle ස්වරූපයෙන් අනිවාර්යයෙන්ම තැබිය යුතු වෙනවා. should have verb past participle. අන්න ඒ කාරණය හොඳින් මතක තියාගන්න. හොඳයි. අපි යමු මෙන්න මේ වාක්‍යයට. ඔයාට ඊයේ එන්න තිබුණේ. ඔයාට ඊයේ එන්න තිබුණේ. කවුරු හරි ආවේ නැහැ යම්කිසි පාටියකට හරි මොකක් හරි උත්සවයකට හරි. ඉතින් අපි අහනවනේ මේ වෙලාවට why didn't you come to the party yesterday? Why didn't you come to the party yesterday? ඇයි ඔයා පාටියට ආවේ නැත්තේ ඊයේ කියලා අපි අහනවනේ. එතකොට අරයා කියයි I had a lot of work yesterday. I had a lot of work yesterday. මට ඊයේ ගොඩක් වැඩ තිබුණා. එතකොට අපි කියනවනේ ඔයාට ඊයේ එන්න තිබුණේ. You should have come yesterday. You should have come yesterday. ඔයාට ඊයේ එන්න තිබුණේ. හොඳට මතක තියාගන්න භාවිතය අන්නේ ආකාරයට තමයි අපි එවැනි අවස්ථාවලදී තමයි අපි should have භාවිත කරන්නේ. හොඳයි. අපි තව වාක්‍යයක් ගමු. ඔයාට ඊයේ රෑ මට කෝල් කරන්න තිබුණේ. ඔයාට ඊයේ රෑ මට කෝල් කරන්න තිබුණේ. right. ඉංග්‍රීසියෙන් හදමු අපි. You should have called me last night. ඊයේ රෑ last night. You should have called. බලන්න should have ට පස්සේ දාන verb එක past participle. call කියන ක්‍රියාපදයේ past participle ස්වරූපය called. ed දාලා අපි past participle ස්වරූපේ නිර්මාණය කළා. You should have called me last night. ඔයාට ඊයේ රෑ මට කෝල් කරන්න තිබුණේ. ඔයාට ඔහුට ආරාධනා කරන්නයි තිබුණේ. ඔයාට ඔහුට ආරාධනා කරන්න තිබුණේ. කොහොමද ඉංග්‍රීසියෙන් කියන්නේ? You should have invited him. You should have invited him. ඔයාට ඔහුට ආරාධනා කරන්නයි තිබුණේ. right. අපි තව වාක්‍යයක් ගමු. ඔයාට එයාගේ ඔෆිස් එකට යන්න තිබුණේ. ඔයාට එයාගේ ඔෆිස් එකට ඇයගේ ඔෆිස් එකට යන්න තිබුණේ. කොහොමද කියන්නේ? You should have gone to her office. You should have gone. go ගේ past tense එක when past participle ස්වරූපය gone. You should have gone to her office. ඔයාට එයාගේ ඔෆිස් එකට යන්න තිබුණේ. හොඳයි. අවසාන වාක්‍යය. ඔයාට මැනේජර්ව හමු වෙන්න තිබුණේ. ඔයාට මැනේජර්ව හමු වෙන්න තිබුණේ. You should have met the manager. ඔයාට මැනේජර්ව හමු වෙන්න තිබුණේ. හමු නැති අවස්ථාවලදී තමයි අපි මේ භාවිතය යොදාගන්නේ. මැනේජර්ව හමු නැහැ. ඒ නිසායි අපි කියන්නේ ඔයාට මැනේජර්ව හමු වෙන්න තිබුණේ. You should have met the manager. හොඳයි එහෙනම් අපි තව අලුත් වාක්‍ය රටාවකින් හමු වෙමු. ගිහින් එන්නම්. Have a nice day. Bye.